Hi guys, ඉතින් අද මම ඔයාලට කියන්න යන්නේ ඒප්‍රිල් මන්ත් එකේ රිලීස් වුණ මූවිස් ගැන. ඉතින් සුපර් මාරියෝ ගැලැක්සි මූවි එක ආවා. ඒක ඉතින් මේක ඇනිමේෂන් මූවි එකක්. ඇඩ්වෙන්චර් ඇන්ඩ් කොමඩි ගණයට තමයි මේක අයත් වෙන්නේ. ස්නයිපර් නෝ නේෂන් ඇක්ෂන් මූවි එක ආවා. ඒ වගේම මමි මූවි එක රිලීස් වෙනවා ඒප්‍රිල් මන්ත් එකේ. ඉතින් මේක හොරර් මූවි එකක්. ඉතින් විශේෂ මූවි එකක් රිලීස් වෙනවා ඒප්‍රිල් මන්ත් එකේ, මයිකල් ජැක්සන්ගේ මූවි එක. ඉතින් මේක බයෝග්‍රැෆිකල් මූවි එකක්. ඉතින් මේක නම් ගොඩක් කට්ටිය බලන්න ආසාවෙන් ඉන්නවා. ඉතින් Apex movie එක රිලීස් වුණා. මේක සර්වයිවල් ඇක්ෂන් ත්‍රිලර් එකක්. ඉතින් මේ මූවි එක නම් මම බැලුවා. මේක ගැන විස්තරයක් මම ළඟදිම දෙන්නම්. ඉතින් TV series පැත්තට ගියොත් The Boys Season 5 release වෙනවා ඉතින් මේ ඒප්‍රිල් මන්ත් එකේ. ඉතින් ඒ වගේම Stranger Things animation series එකක් එනවා Tales from 85 කියලා. ඉතින් මේක රිලීස් වෙනවා ඒප්‍රිල් මන්ත් එකේ. ඉතින් From එකේ Season 4 release වෙනවා මේ මන්ත් එකේ. ඉතින් මේ ඒප්‍රිල් මන්ත් එකේ සුපිරිම මූවිස් ටික සහ TV series ටික රිලීස් වෙනවා. ඉතින් ඔයාලටත් මොන හරි මූවි එක ඩීටේල්ස් ඕන නම් යටින් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අපේ TikTok, Facebook, YouTube follow කරලා subscribe කරලා තියාගන්න. එහෙනම් අපි ගිහිල්ලා එන්න.